ආයිබෝන් දරුවනේ. අපි සාකච්ඡා කරමින් හිටියේ කලින් ඔන්ලයින් දෙකේදීම නිෂ්පාදන පිරිවැය එහෙම නැත්නම් නිෂ්පාදන ගිණුම් සම්බන්ධව විභාගයේ ඊටම ජනප්‍රිය මාතෘකාවක් පිළිබඳව අපි සරල තැන ඉඳලා පුළුල් තැන දක්වා සාකච්ඡා කරමින් හිටියා පසුගිය ඔන්ලයින් දෙකක් පුරාවට. එතකොට අපි නැවත පොඩ්ඩක් මතක් කරමු මොකද්ද මේ නිෂ්පාදන පිරිවැය පාඩමින් අපි බලාපොරොත්තු වෙන්නේ මොකද්ද අපි සාකච්ඡා කරන්න කියලා. දරුවෝ අපි කිව්වා භාණ්ඩයක් නිෂ්පාදනය කරද්දී ඒ භාණ්ඩය හදන්න කොච්චරක් යනවද කියලා ආයතනයකට හොයාගන්න හරි අමාරුයි. ඒ නිසා ආයතනයක් මොකද කරනවා කිව්වේ කිසියම් කාලච්ඡේදයක් අරගෙන ඒ කියන්නේ මාසයක් හරි අවුරුද්දක් හරි මාස 3ක් හරි කිසියම් කාලච්ඡේදයක් අරන් ඒ කාලච්ඡේදය තුලදී භාණ්ඩ හදන්න කොච්චරක වියදමක් ගියාද කියලා. භාණ්ඩ හදන්න කොච්චරක වියදමක් ගියාද කියලා වෙන වෙනම ලියලා තියෙනවා. එතකොට වෙන වෙනම ලියලා තිබ්බහම මේගොල්ලන්ට හොයාගන්න පුළුවන් මාසෙකට භාණ්ඩ ටික හදන්න මෙච්චර වියදමක් ගියා කියලා. ඊට පස්සේ එක භාණ්ඩයක් හදන්න යන ගාන ඒගොල්ලෝ හොයාගන්නේ කොහොමද? ඒ ලියලා තියාගත්ත වියදම් ටිකේ සියල්ලගේ එකතුව හදපු භාණ්ඩයක ගාණෙන් මොනවා කළා බලලාද බෙදලා බලලා ඒගොල්ලෝ හොයා ගන්නවා එක භාණ්ඩයක් හදන්න දල වශයෙන් කීයක් ගියාද කියලා. අන්නේ මූලික මූලධර්මය තමයි අපි මේ නිෂ්පාදන ගිණුම් මේකකයේ පුරාවට මොනවා කරන්නේද සාකච්ඡා කරන්නේ. එතකොට අපි මේ නිෂ්පාදන ගිණුම එහෙම නැත්නම් නිෂ්පාදන පිරිවැය ලේඛනයේ ලෙස නම් කළේ මොකද්ද? ආන්ගේ අපි භාණ්ඩ නිෂ්පාදනයට වැය කරපු වියදම් ටික ප්‍රධාන ශීර්ෂ 4ක් යටතේ බෙදලා දක්වමින් හරි ගස්සපු ලේඛනයට කිව්වා. මොකද්ද මේ වියදම් 4 මතක නම් කියන්න මොකද්ද කිව්වේ? ඍජු ද්‍රව්‍ය පිරිවැය, ඍජු ශ්‍රම පිරිවැය, ඍජු වෙනත් පිරිවැය සහ හතරවෙනි එක මොකද්ද? නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය ලෙස නිෂ්පාදන පිරිවැය ಜಾති කීයකට බෙදුවද? 4කට බෙදුවා. මම කිව්වා මේකෙන් අපිට වැඩිම අභ්‍යාසයක වැඩියෙන්ම ලැබෙන දේ තමයි මෙන්න මේ නිෂ්පාදන පොදු කාර්යය. අපි නැවත වතාවක් මේ වීඩියෝ එක ආරම්භ කරන්න කලින් මෙන්න මේ නිෂ්පාදන පොදු කාර්යයට ඇතුළත් වෙන ප්‍රධාන වර්ග 4 මේ නිෂ්පාදන පොදු කාර්යයට ඇතුළත් වෙන ප්‍රධාන වර්ග 4 නැවත මතක් කරලා ඉමු. එකක් තමයි මොකේට අදාළ වියදම්ද? කම්හලට අදාළ වියදම්. අනිත් එක තමයි යන්ත්‍ර සූත්‍ර වලට අදාළ වියදම්. අනිත් එක තමයි මොනවද? මේ නිෂ්පාදනයට යොදා ගන්න වක්‍ර ද්‍රව්‍ය වලට, ඒ කියන්නේ අනෙකුත් අමුද්‍රව්‍ය වලට අදාළ ඒවා. අනෙකුත් එක තමයි වක්‍ර ශ්‍රමයට අදාළ ඒවා. ඒ කියන්නේ ප්‍රධාන ශ්‍රමිකයන්ට නොවන කට්ටියට ගෙවන දේවල්. මේක අපි සවිස්තරාත්මකව පළවෙනි ඔන්ලයින් වලදී සාකච්ඡා කළා. එහෙමනම් අපි එදා ඔන්ලයින් එක නවත්තපු තැනින් මේ ඔන්ලයින් එක අපි පටන් ගන්න යන්නේ. එහෙමනම් අපි නැවැත්තුවේ 5 වෙනි ගානෙන්. අපි නැවැත්තුවේ කීවෙනි ගානෙන්ද? 5 වෙනි ගානෙන් අපි නැවැත්තුවේ. එහෙනම් 5 වෙනි ගානේ සංඛ්‍යා ටික දාන්න කිව්වා අපි එකතු කරමු කියලා. එහෙමනම් අපි මුලින් ගාන හදමු. මෙන්න තියෙනවා ආකෘතිය නිෂ්පාදන ගිණුමේ. මම කිව්වා මේ ගානේ හරිද බලන්න ළමයි නොනිමි තියනවද කියලා. ඔව් තියෙනවා. නොනිමි දාන්න ඕනේ මොන පිරිවැයටද? නිෂ්පාදන පිරිවැයට. ඒ නිසා මෙන්න මෙතන නිෂ්පාදන පිරිවැයට උඩින් තමයි නොනිමි දාන්න ඕනේ. කොහොමද දාන්නේ? එකතු කළා ආරම්භක නොනිමි, අඩු කළා අවසාන නොනිමි. ඒක අපිට ගානේ කියනවා කිව්වා කොහෙටද දාන්නේ කියලා. කිව්වේ නැත්තම් කොහොමද දාන්නේ කියලා අපි මේ අවස්ථාවේදී කතා කරමු. මේක කියලා දිනවා නිෂ්පාදන පිරිවැයට කියලා පැහැදිලිව. එතකොට ආකෘතිය තුල මේක දාන්න ගින්න ඕනේ. අපි උඩින් නම ලියාගෙන ඉමු දරුවෝ පේලි දෙකකට. එතකොට මොකද්ද ව්‍යාපාරයේ නම තියෙන්නේ? වීදුරු බෝතල් නිෂ්පාදන ආයතනයේ. නම ලියන්න පේලි දෙකකට වීදුරු බෝතල් නිෂ්පාදන ආයතනයේ.
නිෂ්පාදන ආයතනයේ කවදාටද 2021 3:31 අවසන් වසරට 2021 3:31 අවසන් වසරට නිෂ්පාදන ගිණුම එමෙතන නිෂ්පාදන පිරිවැය ලේඛනය දාන්න පුළුවන් රුපියල් 1000. මතකද අපි මූලික මූලධර්මයක් කිව්වා මේක හදද්දී ඒ තමයි දෙවන තීරුව පාවිච්චි කරන අමුද්‍රව්‍ය තොග දෙක දාන්න විතර අනිත් ඔක්කොම කීවෙනි තීරුවේ දාන්න කිව්වද පළවෙනි තීරුවේ දාන්න කිව්වා. දරුව ගානක් හදන්න පටන් ගන්න ඕනම ගානක් අතිරේක තොරතුරු වලින් මොනවයිද පටන් ගන්න ඕනේ? අතිරේක තොරතුරු වලින් පටන් ගන්න ඕනේ. බලන්න පස්වෙනි ගාන ඔයාගේ පස්වෙනි ගානේ අතිරේක තොරතුරු වල පළවෙනි අතිරේක තොරතුරු දීලා තියෙන්නේ අවසාන තොග සහ ආරම්භක තොග. එහෙනම් බලන්න අමුද්‍රව්‍ය වල ආරම්භක තොගේ තියෙනවා දරුවෝ 2300යි. අමුද්‍රව්‍ය තොග දාන්නේ දෙවෙනි තීරුවේ. ආරම්භක තොගේ තියෙනවා 1800යි. ආරම්භක එක දැම්මා අවසාන එක දැම්මා. ඊළඟට නොනිමි ආරම්භක එක තියෙනවා 1050යි. අවසාන එක තියෙන්නේ 710යි. නොනිමි දාන්නේ පළවෙනි තීරුවේ. මාත් එක්කම බලන්න. තමන් දාලා ඇති එක චෙක් කරගන්න. එතකොට පළවෙනි අතිරේක තොරතුරු ඉවරයි. දෙවෙනි එකට යනවා. ගොඩනැගිලි කුලියයි ආරක්ෂක වියදමුයි විදුලි වියදමුයි. එතකොට මේවා ඔක්කොම කර්මාන්ත ශාලාවට අදාළ ඒවා, කම්මලට අදාළ ඒවා. ඒවා දාන්නේ නිෂ්පාදන පොදු කාර්යවල. දාන්න ගොඩනැගිලි කුලිය. තාමනවත් තියෙන්නේ ආරක්ෂක වියදම්. ඒ වගේම තියෙන්නේ විදුලිය. කොච්චරද කර්මාන්ත ශාලාවට ගන්න කියන්නේ? පළවෙනි එකේ 80%යි, දෙවෙනි එකෙන් 75%යි, ඊළඟ එකෙන් 80%යි. බලන්න එහා පැත්තේ ගොඩනැගිලි කුලිය කීයක් තියෙනවද කියලා. ගොඩනැගිලි කුලිය 250ක් තියෙනවා. 80%යි මෙතෙන්ට ගන්නේ. 80%යි කියන්නේ 200යි. ආරක්ෂක වියදම 120ක් තියෙනවා. 75යි මෙතෙන්ට ගන්න ඕනේ. එතකොට එන්නේ 90යි. විදුලිය 275ක් තියෙනවා. 80යි මෙතෙන්ට ගන්න ඕනේ. ඒ කියන්නේ 220යි. ඒක ඉවරයි. දෙවෙනි අතිරේක තොරතුර. තුන්වෙනි අතිරේක තොරතුරට යනවා. තුන්වෙනි අතිරේක තොරතුරේ කියනවා ඍජු වේතන වලට අමතරව. ඒ කියන්නේ ඍජු ශ්‍රමයට අමතරව. අමතරව කියන්නේ ඍජු වෙනවා. අමතරව තියනවලු එක බෝතලයකට රුපියල් 10 ගානේ දිදි දීමනාවක් දෙනවලු. අවුරුද්ද තුලදී බෝතල් 8000ක් හැදුවලු. එහෙනම් බෝතල් 8000ක් හැදුවා නම් එක බෝතලයකට 10ක දිරි දීමනාවක් දෙනවා නම් දිරි දීමනාව ඔක්කොම කීයක් දෙන්න ඕනේද? 80000ක් දෙන්න ඕනේ. 80000යි කියන්නේ දහස් වලින් ගත්තොත් කීයද? 80යි. ඒක දාන්න ඍජු වෙනත් වල දිරි දීමනා කියලා. කීයද දාන්නේ? 80යි. අතිරේක තොරතුරු එච්චරයි. දැන් යනවා අපි අතිරේක තොරතුරු එච්චරයි. දැන් යනවා උඩේ ඉඳන්. අමුද්‍රව්‍ය ගැනුම් 1750ක් තියෙනවා පළවෙනි එකේ. 1750යි අමුද්‍රව්‍ය ගැනුම්. අමුද්‍රව්‍ය ගෙනීමේ කුලිය. නිෂ්පාදන කළමනාකරු වැටුප් තියෙනවා. කළමනාකරුව කියන්නේ වක්‍ර ශ්‍රමයක්. ඒ නිසා නිෂ්පාදන පොදු කාර්යවලට දාන්න කළමනාකරන වැටුප් 250යි. ඊළඟට තියෙනවා අමුද්‍රව්‍ය ගෙනීමේ කුලිය. අපි දන්නවා මොකද කරන්නේ දරුවෝ ගෙනීමේ කුලිය ගැනුම් වලට එකතු කරන්න. ගෙනීමේ කුලිය කීයක් තියෙන්නේ?
300යි. ඊළඟට නිෂ්පාදන ශ්‍රමිකයන්ගේ ඍජු වේතනය. ඍජු වේතන දාන්නේ ඍජු ශ්‍රමය යටතේ. ඍජු වේතන 950යි. ඊළඟ ගොඩනැගිලි කුලිය අපි දැම්මා. යන්ත්‍රෝපකරණ ෂය යන්ත්‍ර වලට අදාළ වියදමක් නිෂ්පාදන පොදු කාර්යවල යන්ත්‍ර ෂය. කීයද ළමයි යන්ත්‍ර ෂය තියෙන්නේ? 300යි. යන්ත්‍ර ෂය 300යි. යන්ත්‍ර ෂය 300යි. ආරක්ෂක වියදම් සහ විදුලි වියදම් දැම්මා. එච්චරයි තියෙන්නේ. දැන් අපි උඩ ඉඳන් එකතු කරමු. මේ දෙක එකතු කරලා ඊළඟ රූල්ට ගන්න 2050යි. මේ දෙක එකතු කරන්න 4350යි. ඒකෙන් මේක අඩු කරන්න. එතකොට එනවා 2550ක්. ඒකට මේ දෙක එකතු කරන්න 1030ක් එනවා. එතකොට ප්‍රාථමික පිරිවැය කියන උත්තරේ ගන්න දැන් 50යි 30යි 80යි 3580ක්. 3580ක්. දැන් මෙතන මේ ටික එකතු කරලා ගන්න 9යි 2යි 11යි 5යි 16යි. එකක් ඉතුරුයි. 6යි 3යි 9යි 1යි 10යි 1060ක් එනවා. මේ ටික එකතු කරපුවාම 340ක් එනවා. 340ක් එනවා. දැන් මේ තුනම එකතු කරලා ගමු. මෙතන තියෙන 3000 ගාණයි මේ දෙකයි. ඔක්කොම එකතු කරලා ගමු බිඳුවයි. 8යි 6යි 14යි 4යි 18යි. එකක් ඉතුරුයි. 18යි එකක් ඉතුරුයි. එකක් ඉතුරුයි 36යි. 10යි 46යි 3යි 49යි 4980ක් එනවා. 4980ක් එනවා. මුළු නිෂ්පාදන පිරිවැය. මුළු නිෂ්පාදන පිරිවැය. දැන් යන්න ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයන්න. වීදුරු බෝතලයක නිෂ්පාදන පිරිවැය අහනවනේ. ඔය කියන්නේ ඒකකයක නිෂ්පාදන පිරිවැය. යටින් සූත්‍රයක් ලියන්න නිෂ්පාදන ගිණුමට යටින්. මොකද මට කියන්නේ ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයන සූත්‍රය? ඒකකයක නිෂ්පාදන පිරිවැය සමානයි මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ එකක ගණන. ලියන සූත්‍රය. ඒකකයක නිෂ්පාදන පිරිවැය සමානයි. ඒකකයක නිෂ්පාදන පිරිවැය සමානයි මුළු නිෂ්පාදන පිරිවැය. මුළු නිෂ්පාදන පිරිවැය බෙදන්න ඉරක් ගහලා බෙදන්න නිපද වූ ඒකක ගණනින්. නිපද වූ ඒකක ගණනින්. දැන් යටින් සමානයි කියලා ආදේශ කරමු. මුළු නිෂ්පාදන පිරිවැය තියෙන්නේ 4980යි 0.3යි. බෙදන්න 8000යි දීලා දිනෝ බෝතල් නිෂ්පාදනය කළේ. එතකොට මේක 8න් බෙදපුවම 49ට 8 6යි. එකක් ඉතුරුයි. 18ට 8 2යි. දෙකක් ඉතුරුයි. 20ට 8 2යි. 4ක් ඉතුරුයි. 40ට 8 5යි. 622යි 750ක් එනවා එක බෝතලයක පිරිවැය. රුපියල් 622යි 750යි. 622යි 750යි. ඔක ළමයි ওই ලකුණු 10ක ගාණක්. අපි ඊළඟ ගානට යනවා 6 වෙනි එක. ඔය ආකෘති රූල් කරලා ඇති මේ වෙනකොට 6 වෙනි එක. ඒකේ තමයි නොනිමි භාණ්ඩ තියෙන්න ඕනේ කොහෙටද කියලා බලන්න හොඳට.
බලන්න ගාණි කියලා දීතාම් පැහැදිලිව නොනිමි බාන්න කොහෙද ගන්න ඕනේ කියලා. ආන් හරි කොහෙද ඒකේ ගන්න තියෙන්නේ? ප්‍රාථමික පිරිවැයට. එහෙනම් ඔයාගේ ආකෘතියේ ප්‍රාථමික පිරිවැයට උඩින් නොනිමි බාන්න ටික දාගන්න. ප්‍රාථමික පිරිවැයට උඩින් නොනිමි බාන්න ටික දාගන්න. කොහොමද දාන්නේ ප්‍රාථමික පිරිවැයට උඩින්? එකතු කළා ආරම්භක නොනිමි, අඩු කළා අවසාන නොනිමි. මේ ප්‍රාථමික පිරිවැයට උඩින් දාන්න. එකතු කළා ආරම්භක නොනිමි, අඩු කළා අවසාන නොනිමි. එකතු කළා ආරම්භක නොනිමි, අඩු කළා අවසාන නොනිමි. බලන්න ඉක්මනට නම ලියන්න උඩින්. නම ලියලා ඒකේ අතිරේක තොරතුරු ටික කරන්න ගමු ඉක්මනින්. අඩුපාඩු ටික හදා ගන්න මම විනාඩියක විතර කාලයක් දෙනවා ඉක්මන් කරන්න. ඉක්මනින් ආකෘති නිසි පරිදි ගහපු නැති අය අඩුපාඩු ටික හදා ගන්න. අපි ගාන සාකච්ඡා කරන්න යන්නේ. කො නම ලියුවද? අභ්‍යාස අංක 6 විශ්ව සහ පුත්‍රයෝ ව්‍යාපාර ආයතන නම විශ්ව නිෂ්පාදන ආයතනය. එහෙම නැත්නම් විශ්ව සහ පුත්‍රයෝ කියලා ලියුවත් කමන්නේ. විශ්ව නිෂ්පාදන ආයතනය 2021 3:31 අවසන් වසරට නිෂ්පාදන ගිණුම කෙලවරේ රුපියල් 1000 කියලා දාගන්න. ගාන හදන්න පටන් ගන්නෙ අතිරේක තොරතුරු වලින්. බලන්න දරුවෝ මේ ගානේ පුංචි වෙනසක් තියෙනවා. ඒ තමයි මේ ගානේ ළමයි අමුද්‍රව්‍ය ಜಾති දෙකක් තියෙනවා. අමුද්‍රව්‍ය ಜಾති දෙකක් තියෙනවා කියලා අපේ ආකෘතිය තුල අමුද්‍රව්‍ය ಜಾති දෙකක් නෑ. අමුද්‍රව්‍ය ಜಾති එකයි තියෙන්නේ අපේ ආකෘතිය තුල. එහෙනම් අමුද්‍රව්‍ය ආරම්භකක් තියෙනවා අවසානක් තියෙනවා. එතකොට ඔය අමුද්‍රව්‍ය කියලා ගන්නෙ ඔය ಜಾති දෙකේම එකතුව. ඒ කියන්නේ තේක්ක දැව සහ වෙනත් ඍජු අමුද්‍රව්‍ය කියලා තියෙනවානේ. ඔය දෙකේම එකතුව. එහෙනම් බලන්න කීයක් තියෙන්නේ? 15500යි 7500යි කියන්නේ 23000ක් එනවා. ආරම්භක අමුද්‍රව්‍ය තෝගිය දෙවෙනි තීරුවට 23000යි 1000 වලින් ඈ තියෙන්නේ 23000යි. අවසාන අමුද්‍රව්‍ය තෝගිය ඔය දෙකේ එකතුව 18 10යි 8 10යි කියන්නේ 26000ක් එනවා. අවසාන අමුද්‍රව්‍ය තෝගිය දාන්නේ දෙවෙනි තීරුවේ.
ඊළඟට නොනිමි ප්‍රාථමික පිරිවැයට මුල එක 1000යි අග එක 1500යි. මේ තියෙන ප්‍රාථමික පිරිවැයට උඩින් මුල එක 1000යි අග එක 1500යි. එතකොට ඉවරයි පළවෙනි එක. දෙක ගොඩනැගිලි කුලිය. ගොඩනැගිලි යන්නේ නිෂ්පාදන පොදුකාරයට. ඔය ප්‍රතිශතයකින් බෙදන ඒවා ඔක්කොම නිෂ්පාදන පොදුකාරයට යන්නේ. ගොඩනැගිලි කුලිය. ගොඩනැගිල්ල කියන්නේ කම්මල සම්බන්ධ එකක්. කොච්චරද ගන්න කියන්නේ 70යි 70යි 80 නෙමෙයි 70යි 70ක් ගන්නවා. බලන්න එහා පැත්තේ ගොඩනැගිලි කුලිය කොච්චරක් තියෙනවද? 2000යි තියෙන්නේ. 70යි කියන්නේ කීයක් වෙනවද? 1400යි. ඉතුරු එක ගන්නෙ නෑ. 130 කාර්යාලයේවා නිෂ්පාදන කිරීමට දාලා නෑ. ඔන්න දෙක විශ්ව සහ පුත්‍රයෝහි කර්මනාකරුවා කර්මාන්ත ශාලාවේ කටයුතු කරනවා කාර්යාලයේ කටයුතු කරනවා. මේ දෙකේම වගකීම් තියෙන උට. ඔහුගේ වැටුපෙන් 80ක් කර්මාන්ත ශාලාවට ගන්න ඕනේ. ඔය කියන්නේ කවුද? කළමනාකරුවගේ වැටුප. කළමනාකරු වැටුප 80ක් ගන්න ඕනේ. බලන්න එහා පැත්තේ කළමනාකරු වැටුප කීයක් තියෙනවද? කළමනාකරු වැටුප කීයක් තියෙනවද? 2500යි. 80යි කියන්නේ හරියටම කීයක් වෙනවද? 2000යි. ඒක ඉවරයි. 4 නිෂ්පාදනය කරන හැම මේසයකටම 6000ක දිරි දීමනාවක් දෙවනවලු. මේස 250ක් නිෂ්පාදනය කරනවා. දිරි දීමනාව දෙන්නේ වැටුපට අමතරව. එහෙනම් ඍජු වෙනත් වියදමක දාන්න දිරි දීමනා කියලා. කොච්චරද දාන්නේ? 6000ක්. 6000ක් කියන්නේ දහස් වලින් ගත්තොත් 6යි. 6 250යි කියන්නේ 1500යි. දිරි දීමනාව 1500යි. 6 වැඩි කිරීම 250. ඒක ඉවරයි. එතකොට අතිරේක තොරතුරු ඔක්කොම ඉවරයි. දැන් යනවා අමුද්‍රව්‍ය ගැනුමුත් ළමයි ಜಾති දෙකක් තියෙනවා. ඔතන පළවෙනි එකෙත් ගැනුම් එකක් තියෙනවා. තුන්වෙනි එකටත් ගැනුම් එකක් තියෙනවා. එතකොට මොකද මෙතන අමුද්‍රව්‍ය ಜಾති දෙකන්නේ තියෙන්නේ. එතකොට ඔයා ගැනුම් කියලා ගන්න මේ දෙකේම එකතුව 79000ක් එනවා. කෙලින්ම අමුද්‍රව්‍ය ගැනුම් කියලා ගත්ත හැකියි දෙකම එකතු කරලා. ගෙනීමේ කුලිය තියෙන එකකට විතරයි. එතකොට ගෙනීමේ කුලිය ගැනුම් වලට එකතු වෙනවා 2000ක් තියෙනවා. තුන්වෙනි එකත් හරි. හතරවෙනි එක ඍජු වේතන 15000ක් තියෙනවා. ඍජු වේතනය 15000ක් තියෙනවා. පැහැදිලිව කියනවා ඒක ඍජු වේතනයක්. ගොඩනැගිලි කුලිය අපි දැම්මා. කළමනාකරු වැටුපක් දැම්මා. යන්ත්‍රශය 400ක් තියෙනවා. ඒක නිෂ්පාදන පොදුකාරය වලට දාන්න යන්ත්‍රශය කියලා. යන්ත්‍ර වලට අදාළ වියදමක්. ඒ නිසා පොදුකාරයක් 400යි. ඔච්චරයි ළමයි තියෙන්නේ. දැන් පල්ලෙහාට එකතු කරන්න. එකතු කළා ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයන්න. එකතු කරන්න මේ දෙක එකතු කරලා ඊළඟ රුලට ගන්න. ඒ දෙක එකතු කරලා ඒකෙන් මේක අඩු කරලා ඊට පස්සේ මේ දෙක එකතු කරලා වෙනම ගන්න මෙතෙන්ට. මේක මෙතෙන්ට ගන්න. ඊට පස්සේ ප්‍රාථමික පිරිවැය හොයන්න ඒ තුන ගලපලා ඊට පස්සේ ඒකට මේක එකතු කරන්න. එකතු කළාම නිෂ්පාදන පිරිවැය හොයලා සූත්‍රය ලියලා හොයන්න බලන්න. ඉක්මනින් විනාඩි කිහිපයක් දෙන්න.
දැන් වෙලාව ඇති බලන්න එකතු කරපේක 79 1000 81,000 1,04,000 ඒකෙන් 26,000 ගියාම 78,000 ඒකට මේ ටික එකතු වෙනවා 16,500ක් මේක ඍණ 500යි මොකද 1000න් 1500ක් ගියාම ඍණ 500යි එතකොට මෙතන 16,500න් 500ක් ගියා 16,1000 78,000 94,000යි ඒ ඇවිල්ලා ප්‍රාථමික පිරිවැය පොදු කාර්ය ටික තියෙනවා 3,800යි 94,000යි 3,800යි කියන්නේ 97,800ක් එනවා 97,800ක් එනවා දැන් ඔයා ඒකක නිෂ්පාදන පිරිවැය හොයනවා කොහොමද ඒකක නිෂ්පාදන පිරිවැය හොයන්නේ මුළු නිෂ්පාදන පිරිවැය නිපද වූ ඒකක ගාණෙන් බෙදනවා මුළු නිෂ්පාදන පිරිවැය නිපද වූ ඒකක ගාණෙන් බෙදනවා මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ ඒකක ගන්න සූත්‍රය ලියන්න යටින් ලියපු නැති අය ඒකක නිෂ්පාදන පිරිවැය සමානයි මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ ඒකක ගණන බෙදීම නිපද වූ ඒකක ගණන බෙදීම නිපද වූ ඒකක ගණන දාන මුළු නිෂ්පාදන පිරිවැය 97,800යි බිංදු 3යි 97,800යි බිංදු 3යි ඒක බෙදන්න කීයක් දීලා තියෙන්නේ 6,000 බෙදන්න 6,000 උත්තරේ එනවා රුපියල් 16,300යි යටි සමානයි කියලා දාලා ලියන්න රුපියල් 16,300යි රුපියල් 16,300යි දැන් යනවා අභ්‍යාසාංක 7 අභ්‍යාසාංක 7 උඩින් නම ලියමු උඩින් නම ලියන්න අභ්‍යාසාංක 7 බලන්න නොනිමි පාණ්ඩ කොහෙටද ගලපන්නේ තියෙන්නේ කියලා ගාන ඉතාම පැහැදිලිව කියලා ඇති නොනිමි පාණ්ඩ ගලපන්න තියෙන්නේ මොන පිරිවැයටද මේ ගානේ ප්‍රාථමික පිරිවැයට ඉතාම පැහැදිලිව කියලා තියෙනවා ප්‍රාථමික පිරිවැයට ගලපන්න තියෙන්නේ උඩින් නම ලියන්න පේලි දෙකකට අභ්‍යාසාංක 7 අභ්‍යාසාංක 7 පේලි දෙකකට නම ලියන්න අභ්‍යාසාංක 7 නම ලියන්න මොකද්ද රොයල් ට්‍රේඩර්ස් ව්‍යාපාර නිෂ්පාදන ආයතනය රොයල් ට්‍රේඩර්ස් නිෂ්පාදන ආයතනය ට්‍රේඩර්ස් නිෂ්පාදන ආයතනය 2021 3:31 අවසන් වසරට නිෂ්පාදන ගිණුම 2021 3:31 අවසන් වසරට නිෂ්පාදන ගිණුම නිෂ්පාදන ගිණුම ගානක් හදන්න පටන් ගන්නවා කිව්වේ අතිරේක තොරතුරු වලින් බලන්න අතිරේක තොරතුරු වල තියෙනවා දරුවෝ අවසාන අමුද්‍රව්‍ය තොගයයි අවසාන නොනිමි දෙකම අවසාන දීලා තියෙන්නේ 4900යි අවසාන අමුද්‍රව්‍ය තොගය අවසාන නොනිමි දරුවෝ හැම කෙනාම ආකෘතිය ගහපු නැති දරුවෝ ඉන්නවා නම් කරුණාකරලා ආකෘති ටික ගහලා ඔන්ලයින් එකට සම්බන්ධ වෙන්න. හරිද? එහෙම නැත්නම් ඔයාලට දෙපාරක් ඔන්ලයින් එක බලන්න බැරි නිසා. 3100යි අවසාන නොනිමි. 3100යි. අවසාන නොනිමි 3100යි.
ඊළඟට කියනවා ගොඩනැගිල්ලට සම්බන්ධ වියදම්. ගොඩනැගිල්ලට සම්බන්ධ වියදම්. ඒතර ගොඩනැගිල්ලට සම්බන්ධ වියදම් මොනවද තියෙන්නේ කියලා එහා පැත්තෙන් බලන්න ඕනේ. ගොඩනැගිල්ලට සම්බන්ධ වියදම් දෙකක් තියෙනවා. එකක් ගොඩනැගිලි රක්ෂණය. එකක් තියෙනවා ගොඩනැගිලි රක්ෂණය. තව එකක් තියෙනවා ගොඩනැගිල්ලට සම්බන්ධ ගොඩනැගිලි කියලා. ගොඩනැගිලි සඳහා විදුලිය. එතකොට ගොඩනැගිල්ලට සම්බන්ධ වියදම් දෙකයි තියෙන්නේ. ඒ වියදම් දෙකෙන් නිෂ්පාදන ගිණුමට කර්මාන්ත ශාලාවට ගන්න කියන්නේ කොච්චරයිද? 80%යි. 80%යි ගන්න කියන්නේ. ගාණිතම් පැහැදිලිව කියනවා. 80%ක් ගන්න කියලා. බලන්න ගොඩනැගිල්ලට සම්බන්ධ වියදම් වල ගොඩනැගිලි රක්ෂණය 500ක් තියෙනවා. 80%යි කියන්නේ 400යි. කැලේ ගණන් බලන්න පුළුවන්. ගොඩනැගිලි සඳහා විදුලිය 1500ක් තියෙනවා. 80%යි කියන්නේ 1200යි. එච්චරයි. ඒ අතිරේක තොරතුරු ඉවරයි. ඊළඟට තියෙනවා නිෂ්පාදනය කරන සෑම ඇලුමිනියම් අල්මාරියකටම 500ක දීමනාවක් දෙනවලු. අල්මාරි 10ක් හැදුවලු. 1000යි කියන්නේ දහස් වලින් කියුවාම 1යි. 500 එකයි කියන්නේ කීයද? 500යි. එතකොට අපි කොහෙද මෙච්චර වෙලා දිදි දීමනා දැම්මේ? ඍජු වෙනත් වල වැටුපට අමතරව දෙන එකක් ඉඳා 500යි. දැන් අතිරේක තොරතුරු ඉවරයි. යන්න අතිරේක තොරතුරු වලින් ඉවර නම් ශේෂ පිරික්සු මේවට අමුද්‍රව්‍ය ගැනුම් තියනවා. මේ මෙතන 10500යි. පළවෙනි රූලේ දාන්නේ. දෙවෙනි රූලේ දානවා කිය අමුද්‍රව්‍ය තොග විතරනේ. අමුද්‍රව්‍ය ගෙනීමේ කුලිය ගැනුම් වලට එකතු කරන්න 1500යි. ඍජු වේතනය ඒ කියන්නේ ඍජු ශ්‍රමයට වේතන දාන්න 3000ක් තියෙනවා. දහස්වලින් ගොඩනැගිලි රක්ෂණය ගත්තා. යන්ත්‍ර රක්ෂණය 350යි. යන්ත්‍ර රක්ෂණය එන්නේ නිෂ්පාදන පොදු කාර්ය වලට යන්ත්‍ර වලට අදාළ වියදමක් මේ තියෙන්නේ. යන්ත්‍ර වලට අදාළ වියදමක් යන්ත්‍ර රක්ෂණය කීයද තියෙන්නේ? 500යි. 500 මේ යන්ත්‍ර රක්ෂණය තියෙන්නේ 350යි. 350යි. ඒ වගේම තියෙනවා විදුලිය දැම්මා කළමනාකරු වැටුප. ඒක වක්‍ර ශ්‍රමයක් නිෂ්පාදන පොදු කාර්යයක් කළමනාකරන වැටුප 1100යි. යන්ත්‍රශය 300ක් තියෙනවා. යන්ත්‍ර වලට අදාළ එකක් නිෂ්පාදන පොදු කාර්යයක් 300යි. 300යි. ඒ වගේම අමුද්‍රව්‍ය ආරම්භක තොගය 5600ක් තියෙනවා. මෙතන උඩම 5600ක් තියෙනවා. නොනිමි වල ආරම්භක තොගය ප්‍රාථමික පිරිවැයට 2200ක් තියෙනවලු ආරම්භක තොගය 2200යි. එච්චරයි ළමයි තියෙන්නේ තොරතුරු. අභ්‍යාසාංක 7 එච්චරයි තියෙන්නේ. ඉක්මනින් එකතු කරලා ඒකකයක නිෂ්පාදන පිරිවැය සූත්‍රය දාලා හදන්න ගන්න. ඉක්මනින් ඒකක නිෂ්පාදන පිරිවැය සූත්‍රය දාලා හදන්න ගන්න. තාම ඉක්මනින්
ඉක්මනට උත්තරේ. මේ දෙකේ එකතුව තියෙනවා කීයද? 12000යි. එතකොට 17600යි. ඒකෙන් 4900ක් අඩු වෙනවා. එතකොට එනවා 12700යි. ඒකට මේ 3500 එකතු කරන්න. මේකෙන් මේක අඩු කරපුවම 900ක් එනවා එතන දාන්න. දැන් ප්‍රාථමික පිරිවැය හොයන්න. 0.2යි 7යි 5යි 12යි 9යි 21යි දෙකක් ඉතුරුයි 14යි 3යි 17යි 17100ක් එනවා. 17100ක් එනවා. 17100ක් එනවා. ඒකට මේ ටික එකතු කරන්න. 50යි 4යි 2යි 6යි 9යි 10යි 13යි එකක් ඉතුරුයි 3යි 3350යි. එතකොට උත්තරේ එනවා 20450. 20යි 450ක් එනවා. ඒ උත්තරේට කියනවා මුළු නිෂ්පාදන පිරිවැය. දැන් යන්න යටම තියෙන සූත්‍රය මිට යටින් ලියන්න. ඒකකයක නිෂ්පාදන පිරිවැය සමානයි. ඒකකයක නිෂ්පාදන පිරිවැය සමානයි. මුළු නිෂ්පාදන පිරිවැය. ඒකකයක නිෂ්පාදන පිරිවැය සමානයි මුළු නිෂ්පාදන පිරිවැය. බෙදන්න. ඉරක් ගාලා බෙදන්න. නිපද වූ ඒකක ගණනින්. දාන මුළු නිෂ්පාදන පිරිවැය 20450යි 0.3යි. බෙදන්න නිපද වූ ඒකක ගාන දීලා තිබුණා 1000යි. 0.3ට 0.3 කපලා ගියා. උත්තරේනේ රුපියල් කීයද? 20450යි. රුපියල් 20450යි. ඒකක නිෂ්පාදන පිරිවැය. ඊළඟට යන්න ළමයි 8 වෙනි ගාන. ඊළඟට යන්න ළමයි 8 වෙනි ගාන. 8 වෙනි ගාන. අටවෙනි ගාන. ඉක්මනින් නම ලියන්න ඊළඟ ආකෘතියේ. මට කියන්න ඒකේ නොනිමි තියෙන්නේ කොහෙටද ගලපන්න කියලා බලන්න එහා පැත්තේ ප්‍රාථමික පිරිවැයට. මේකේ වගේමයි. ප්‍රාථමික පිරිවැයට නොනිමි ගලපන්න තියෙන්නේ. ප්‍රාථමික පිරිවැයට නොනිමි ගලපන්න තියෙන්නේ. නොනිමි ගලපන්න තියෙන ප්‍රාථමික පිරිවැයට. උඩින් නම ලියන්න පෙළි දෙයකට. පෙළි දෙකකට. නම ලියන්න කෝඩ් ලංකා නිෂ්පාදන ව්‍යාපාරේ. කෝඩ් ලංකා නිෂ්පාදන ව්‍යාපාරේ 2021 3.31 අවසන් වර්ෂයට නිෂ්පාදන ගිණුම කෙලවරෙන් රුපියල් 1000 කියලා දාගන්න. ප්‍රාථමික පිරිවැයට උඩින් නොනිමි කියලා දාගන්න. ප්‍රාථමික පිරිවැයට උඩින් නොනිමි කියලා දාගන්න. ප්‍රාථමික පිරිවැයට උඩින් නොනිමි කියලා දාගන්න. නොනිමි කියලා දාගන්න.
ගානක් හදන්න පටන් ගන්න අතිරේක තොරතුරු වලින් මේ ගාණය. එනම අතිරේක තොරතුරු වල මොනවද? අමුද්‍රව්‍ය ආරම්භක තොගයයි අවසාන තොගයයි 3400යි ආරම්භය අවසානය 2000යි. ඒක දා ගන්නවා. නොනිමි ආරම්භය 1600යි අවසානයේ 985යි. ඒ දෙකක් දාගත්තා නොනිමි. ඔන්න අංක දෙකට යනවා. අංක දෙකේ තියෙනවා කම්හල් යන්ත්‍රය පිරිවැය මත 25ක් ක්ෂය කරනවලු. බලන්න එහා පැත්තේ යන්ත්‍රය තියෙනවා රුපියල් 1000ක් අගය 125ක් ක්ෂය වෙන්නේ. ඒක දාන්න නිෂ්පාදන පොදු කාර්යවල යන්ත්‍ර ක්ෂය කියලා. 1000ට 125යි කියන්නේ 250ක් එනවා. තුන්වෙනි එක ගොඩනැගිලි කුලියයි ඉන්ධනයි විදුලියනොයි 75ක් ගන්න ඕනෙලු. මොනවද තියෙන්නේ? ගොඩනැගිලි කුලිය, ඉන්ධන, විදුලිය. මේ තුනෙන්ම 100ට කීයද මෙතෙන්ට ගන්න කියන්නේ? 75යි කම්මලට ගන්න කියන්නේ. අනිත් 25 ගන්නේ නැහැ. 170. බලන්න එහා පැත්තේ ගොඩනැගිලි කුලිය කීයක් තියෙනවද? 600ක් තියෙනවා. 175යි කියන්නේ 450යි. ඉන්ධන කොච්චරක් තියෙනවද? 120යි. 175යි කියන්නේ 90යි. විදුලිය 200ක් තියෙනවා. 175යි කියන්නේ 150යි. ඊළඟ එක නිෂ්පාදනය කරන ලද පාසල් බෑග් තරු ලකුණක් දාගන්න ඕක අලුත් එකක්. නිෂ්පාදනය කරන ලද පාසල් බෑග් පිරිවැය මත 10%ක් තියලා නිෂ්පාදනාංශයට මාරු කරනවා. ඕක දාන්නේ දරුවෝ මෙන්න මේ මුළු නිෂ්පාදන පිරිවැය කියන වාක්‍යයට යටින් ලියනවා එකතු කළා ලාභාන්තිකය. එකතු කළා ලාභාන්තිකය 10%යි. එහෙනම් ඉස්සෙල්ලා මේක හොයාගෙන ඉන්න ඕනේ. පස්සේ මේක ගලපන්නේ. ඒ නිසා දැනට ලියලා තියාගන්න. එකතු කළා ලාභාන්තිකයේ 10%යි. ඒක පස්සේ දාමු. නිෂ්පාදනය කළ ඒකක ගාණ 200යි. ඒක අපිට අවශ්‍ය නැහැ මෙතෙන්ට. දැන් අපි උඩින් නම් බලන් එනවා. අමුද්‍රව්‍ය ගැනුම් තියෙන්නේ 2100යි. 2100යි. කම්හල් කළමනාකරුවගේ වැටුප තියෙනවා 675ක්. කළමනාකරු වැටුප නිෂ්පාදන පොදු කාර්යයක 675යි. යන්ත්‍රෝපකරණ අලුත් වැඩියාව 175ක් එනවා. ඒත් යන්ත්‍ර වලට අදාළ වියදම යන්ත්‍ර නඩත්තුව ඊළඟට ඉන්ධන දැම්මා අපි ගෙන ඒමේ කුලිය 110ක් තියෙනවා. මෙතෙන්ට ගෙන ඒමේ කුලිය ගැනුම් වලට එකතු වෙනවා. විදුලිය දැම්මා, ගොඩනැගිලි කුලිය දැම්මා. ආරක්ෂක වියදම 135යි. 135යි ආරක්ෂක වියදම. ඊළඟට යන්ත්‍රයගේ ගන්නේ නැහැ. කිෂය ගත්ත අපි ඍජු වේතනය තියෙනවා 720ක්. වේතනය 720ක්. මේ ගානේ ඍජු වෙනත් මොකුත් නැහැ. ඔච්චරයි තියෙන්නේ. දැන් බලන්න ඉක්මනට එකතු කරලා මේ මෙතෙන්ට එනවනේ ගාණක් නිෂ්පාදන පිරිවැය කියන දැනට. ආන් එතන එන ගාණට 110ක් ඒකෙන් 110ක් එක්කව කරන්න. එක්කව කරලා අන්තිම උත්තරේ ගන්න. මේ අන්තිම උත්තරේට විශේෂ නමක් කියනවා වේලඳ අංශයට මාරු කළ අගය කියලා. වෙළඳ අංශයට මාරු කළ අගය මාරු කරන්නේ කොහොමද? නිෂ්පාදන පිරිවැයට 10%ක් එකතු කරලා. බලන්න ඉක්මනට හදන්න ගන්න එකතු කරන්න.
ඉක්මනින් කල්පනාකාරීව කැලේ කරගෙන ඉක්මනින් එකතු කරන්න 8 වෙනි එක. එකව කරන්න 2210යි 5610යි ඒකෙන් 2000 ගියාම 3610යි ඒකට මේ 720 එකතු කරන්න මේකෙන් මේක අඩු කරපුවම මෙතන 615ක් එනවා දැන් මේක ගන්න 45යි 36යි 6යි 42යි 7යි 49යි 4945ක් වෙන ප්‍රාථමික පිරිවැය. ඒකට මේ ටික එකතු කරන්න. 5 3 15යි. 15යි. මෙතන 10යි 19යි 1යි 20යි 25යි 25යි 14යි 39යි 42යි 42යි. එතකොට 4ක් ඉතුරුයි. 4යි 8යි 12යි 13යි 13යි 6යි 19යි 1925ක් තියෙනවා. දැන් මේ ටික එකතු කරන්න. 45යි 25යි 70යි නිෂ්පාදන පිරිවැය. 19යි 49යි 68යි 6870ක් එනවා. ලාභාන්තිකේ ගන්න එකෙන් 10%යි 10% කියන්නේ 687යි. දැන් මේ දෙක එකතු කරනවා 7යි 8යි 7යි 15යි එකක් ඉතුරුයි 14යි 1යි 15යි 7යි 7557ක් එනවා. 7557ක් එනවා. දැන් ලියන්න යටින් ඒකක නිෂ්පාදන පිරිවැය හොයන සූත්‍රය. ඒකක නිෂ්පාදන පිරිවැය හොයන සූත්‍රය. ලියන්න. ඒකක නිෂ්පාදන පිරිවැය සමානයි. ඒකක නිෂ්පාදන පිරිවැය සමානයි. මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම. මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ ඒකක ගණන. මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ ඒකක ගණන. මුළු නිෂ්පාදන පිරිවැය දාගන්න 7557යි 0.3යි බෙදන්න ඕනේ කීයෙන්ද? අන්තිමට දීලා තියෙනවා නිෂ්පාදනය කළ ඒකක ගාන 200යි. 0.2කට 0.2 කපලා ගියා. බලන්න එතකොට 75570 බෙදන්න ඕනේ දෙකෙන් 37785යි සමානයි කියලා දාන්න 37785යි 37785යි ඒ හදලා ඉවර කළේ අභ්‍යාසාංක 8 ඊළඟට යන්න අභ්‍යාසාංක 9 අභ්‍යාසාංක 9 පරිමේකාකාරී අභ්‍යාස මූලික කොටසේ තියෙන්නේ. ඔයාලට වැඩි හුරුවක් මේකේ ලබා දෙන්න තමයි මේ අභ්‍යාස විශාල ගාණක් දාලා තියෙන්නේ.
බලන්න ඔය ඊළඟ ගානෙත් නොනිමි තියෙනවා. තියෙන්නේ ප්‍රාථමික පිරිවැටමයි. තියෙන්නේ ප්‍රාථමික පිරිවැටමයි. තියෙන්නේ ප්‍රාථමික පිරිවැටමයි. තියෙන්නේ ප්‍රාථමික පිරිවැටමයි. උඩින් නම ලියන්න ඊළඟ ආකෘතිය. ඊළඟ ආකෘතියෙන් උඩින් නම ලියන්න. 9 වෙනි එකේ. උඩින් නම ලියන්න. මොකද්ද නම තියෙන්නේ? සීමා සහිත KP සමාගම. සීමා සහිත KP සමාගම. සීමා සහිත KP සමාගම. KP සමාගම 2021 3:31 අවසන් වසරට නිෂ්පාදන ගිණුම ගානක් හදන්න පටන් ගන්න අතිරේක තොරතුරු වලින් බලන්න අතිරේක තොරතුරු වල තියෙන අවසාන අමුද්‍රව්‍ය තොගය ආන් ඊතර ළමයි දිනේ පොඩි වරදක් තියෙනවා චුට්ටක් හදාගන්න ඔතන අර අංක 1ට යටතේ තියෙන 2021 1:3:31 නේ 20 නෙමෙයි 21 කරගන්න 1:21 කරගන්න 2020 කියන එක 21 කරගන්න බිඳුව 1 කරන්න එතන තියෙනවා ළමයි අවසාන අමුද්‍රව්‍ය තොගය 1100ක් දෙවෙනි තීරුවට දාන්න අවසාන නොනිමි 975ක් තියෙනවා මෙන්න මේ පළවෙනි රූල්ට දාන්න 975යි 975යි ඊළඟට කියනවා ගොඩනැගිල්ල බිම් ප්‍රමාණයෙන් 80ක් කර්මාන්ත ශාලාවට අදාළයිලු බලන්න ගොඩනැගිල්ලට අදාළ වියදම් මොනවද ඔකේ තියෙන්නේ කියලා ගොඩනැගිල්ලට අදාළ වියදම් එකයි තියෙන්නේ ඒ තමයි ගොඩනැගිල්ල ෂය ඒක දාන්න මෙතන ගොඩනැගිලි ෂය ඒකෙන් 80යි ගන්න කියන්නේ කර්මාන්ත 80ක්යි දීලු ගොඩනැගිලි ෂය තියෙන්නේ කීයද 1250යි 80යි කියන්නේ 1000යි ඒක ඉවරයි ඊළඟට කියනවා මොනවලද විදුලිය සහ ජලයෙන් කිසියම් ප්‍රතිශතයක් ගන්නලු මොනවයින්ද විදුලියෙන් 80යි ජලයෙන් 70යි බලන්න ළමයි විදුලිය තියෙන්නේ කීයද 750යි 80යි කියන්නේ 600යි ජලය තියෙනවා ළමයි 420ක් ඒකෙන් 70යි 70යි කියන්නේ 294ක් එනවා 294ක් එනවා ඊළඟට කියනවා නිෂ්පාදන භාණ්ඩ 10%ක් තියාගෙන වෙළඳාංශයට මාරු කරනවලු එහෙනම් ඒක මෙන්න මෙතන ලාභාන්තිකයේ ලියලා තියන්න එකතු කළා ලාභාන්තිකය 10%යි කියලා මේ ගානේ ඒ වාක්‍ය තුන ලියලා තියනකොට නිෂ්පාදන පිරිවැය ධන ලාභාන්තිකය වෙළඳාංශයට මාරු කළාගේ දැන් යනවා අතිරේක තොරතුරු වලින් පස්සේ හරිද දැන් යනවා අතිරේක තොරතුරු වලින් පස්සේ 9 වෙනි ගානේ උඩින් තියෙන තොරතුරු වලට ආරම්භක අමුද්‍රව්‍ය තොගය 1200යි ආරම්භක නොනිමි තියෙන ළමයි 885යි 885යි අමුද්‍රව්‍ය ගැනුම් තියෙනවා 1925යි 1925යි ඍජු වේතනය තියෙනවා ඍජු වේතනය 1765යි යන්ත්‍ර නඩත්තු යන්ත්‍ර වලට අදාළ වියදම යන්ත්‍ර නඩත්තු
යන්ත්‍ර නඩත්තු 335යි. ගොඩනැගිලි ෂය අපි ගත්තා. කම්හල් යන්ත්‍ර ෂය 1100ක් තියෙනවා. 1100යි යන්ත්‍ර ෂය 1100යි. ඊට පස්සේ කළමනාකරු වැටුප තියෙනවා 625යි. 625 කළමනාකරු වැටුප එක නිෂ්පාදන පොදුකාරයක්. එච්චරයි තියෙන විදුලිය ජලය අපි දැම්මා. ඔච්චරයි තියෙන නවවැනි ගානේ. බලන්න ඉක්මනට එකතු කරන්න. එකතු කරලා නිෂ්පාදන ගිණුම හදන එක විතරයි මේකේ. ඒකක නිෂ්පාදන පිරිවැයක් මොකුත් හොයන්න කියන්නේ නැහැ. ඔච්චරයි තියෙන්නේ. මේකේ ගෙනීමේ කුලියක් ඇත්තෙත් නැහැ. බලන්න ඉක්මනින් එකතු කරන්න. හරිද මේක? බලන්න මේකේ 1925යි 3125යි ඒකෙන් අඩු කරපුවම 2025යි. ඒකට මේ 1765 එකතු කරලා මේකෙන් මේක ගියාම ඍණ 90ක් එනවා. මේ දෙකේ එකතුව ධන 90යි ඍණ 90ක් ගියාම 0.2යි. 20යි 17යි 37යි 3700යි. ඒකට මේ ටික එකතු කරනවා 4යි. එකක් ඉතුරුයි 10යි 13යි 15යි. 15යි එකක් ඉතුරුයි 11යි 17යි 20යි 22යි 22යි 33යි 33යි 6යි 39යි 3954ක් තියෙනවා. 14යි එකක් ඉතුරුයි 10යි 13යි 15යි එකක් ඉතුරුයි 7යි 18යි 20යි 23යි 29යි 10යි 39යි. දැන් මෙතන 54යි 37යි 39යි 76යි. එතකොට මෙතන 100ට 10 නිසා එනවා 765.4ක් එනවා ලාභාන්තිකය. දැන් මේ ටික එකතු කරන්න 9.4යි 6.5යි 11යි එකක් ඉතුරුයි 77යි 7යි
84යි 8419.4ක් එනවා. යන්න 10 වෙනි ගානට. ඒකෙත් නොනිමි ගලපන්න තියෙන ප්‍රාථමික පිරිවැය තමයි. උඩින් නම ලියලා ගාන හදන්න ගමු. 9 වෙනි ගාන. නවවෙනි ගාන. 9 නෙමෙයි 10. 10 වෙනි ගාන අභ්‍යාස අංක 10. ඒකේ ලාභාන්තික කතා මොකුත් නැහැ. නොනිමි භාණ්ඩ ප්‍රාථමික පිරිවැඩ ගලපන්න තියෙන්නේ. ප්‍රාථමික පිරිවැඩ උඩින් නොනිමි කියලා දාන්න. උඩින් නම් ලියලා ගාන හදන්න ගන්නවා රූල් කරපු ආකෘතිය. කොයි ඉක්මනින් උඩින් නම ලියන්න. මොනින් වාටික ප්‍රාථමික පිරියට උඩින් දාන්න. ඒකේ ගාන හදන්න පටන් ගන්න උඩින් නම ලියලා. සමනල ට්‍රේඩර්ස්. සමනල ට්‍රේඩර්ස්. traders 2021 අවසන් වසරට 2021 අවසන් වසරට නිෂ්පාදන ගිණුම හරිද? නිෂ්පාදන ගිණුම. එතකොට බලන්න 10 වෙනි එකේ අතිරේක තොරතුරු වලින් ගාන හදන්න පටන් ගන්නෙ. විදුලියයි ආරක්ෂණයයි. විදුලිය අනිත් එක ආරක්ෂණ වියදම. විදුලියෙන් 70%කුයි ආරක්ෂණ වියදමෙන් 60%කුයි තමයි ගන්න ඕනේ. විදුලිය දැනට තියෙනවා 600ක් 70%යි කියන්නේ 420යි. ආරක්ෂණ වියදම් 400ක් තියෙනවා 60%යි කියන්නේ 240යි. ඒ දෙක ගත්තා. ඊළඟට කියනවා නිෂ්පාදන කම්කරුවන්ට ඍජු වේතනයට අමතරව 200ක දීමනාවක් දෙනවලු. නිෂ්පාදනය කරනවා 2500ක්. 200ව 2500ක් කියන්නේ ලක්ෂ 5යි. ඒක දීමනා යන්නේ ඍජු වෙනත් වලට. ලක්ෂ 5යි කියන්නේ 500ක් එනවා. අතිරේක තොරතුරු ඉවරයි. දැන් උඩ ඉඳන් යනවා. ආරම්භක අමුද්‍රව්‍ය තොගය. ආරම්භක අමුද්‍රව්‍ය තොගය 3400යි. අවසාන අමුද්‍රව්‍ය තොගය 2100යි. ආරම්භක නොනිමි තියෙන්නේ 825යි. අවසාන නොනිමි තියෙන්නේ 1250යි.
අමුද්‍රව්‍ය මිලට ගෙනුම් තියෙනවා 3200ක් 3200යි. කළමනාකරන වැටු නිෂ්පාදන පොදුකාරයට කළමනාකරන වැටු නිෂ්පාදන පොදුකාරයකට කීයක් තියෙන නිෂ්පාදන පොදුකාරය වල කළමනාකරන වැටු 675යි 675යි. ඒ වගේම තියෙනවා විදුලිය ආරක්ෂණයේ දෙක දැම්මා අමුද්‍රව්‍ය ගෙන ඒමේ කුලිය 120යි මෙතෙන්ට 120යි. ඒ වගේම තියෙනවා ඍජු වැටු 1200යි ඍජු ශ්‍රමයට වේතන 1200ක් තියෙනවා. යන්ත්‍රශය තියෙනවා 500ක් යන්ත්‍ර සූත්‍ර වලට අදාළ වියදම් කියන්නේ නිෂ්පාදන පොදුකාරය යන්ත්‍රශය 500යි. කම්හල් කුලිය තියෙනවා 1100ක් කම්හල් කුලිය. තව එකක් තියෙනවා යන්ත්‍ර වලට අදාළ වියදමක් ඒ තමයි යන්ත්‍ර නඩත්තුව. කීයද යන්ත්‍ර නඩත්තුව තියෙන්නේ 110යි. ඔච්චරයි තියෙන්නේ. පල්ලෙහාට එකතු කරන්න එක නිෂ්පාදන පිරිවැය හොයන්න තියෙනවා. ඉක්මනින් මුළු නිෂ්පාදන පිරිවැය හොයන්න 3320යි 6720යි 620යි 4620යි. මේ දෙක එකතු කරන්න 1700යි. මේකෙන් මේක අඩු කරන්න 425ක් වෙනවා ඍණ. දැන් මෙතන 120න් 25ක් ගියාම 95යි. එකක් ඉතුරු මේ පැත්තේ 45යි. 45යි 17යි 62යි. 62කින් 4ක් ගියාම 58යි. එකට මේ ටිකත් එකතු කරන්න 5යි 6යි 7යි 13යි 1යි 14යි 14යි. එකක් ඉතුරුයි 5යි 7යි 13යි 18යි 2යි 20යි 3යි 3045යි. දැන් මේ දෙක එකතු කරන්න 95යි 45යි 140යි එකක් ඉතුරුයි 59යි 59යි 30යි 89යි 8940ක් එනවා. 10 වෙනි ගානේ උත්තරය. ලියන්න සූත්‍රය. ඒකක නිෂ්පාදන පිරිවැය සමානයි. ඒකක නිෂ්පාදන පිරිවැය සමානයි. ඒකක නිෂ්පාදන පිරිවැය සමානයි. මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ එකක් ගණන. මුළු නිෂ්පාදන පිරිවැය බෙදීම නිපද වූ එකක් ගණන. නිපද වූ එකක් ගණන. දැන් ආදේශ කරන මුළු නිෂ්පාදන පිරිවැය තියෙන්නේ 8940යි 0.3යි. බෙදන්න 2500න් කැලේ එකක් අරන්. තව රුපියල් කියලා උත්තරයක් එනවා 3576යි. රුපියල් 3576ක් එනවා එකක් හදන්න යන පිරිවැය. 76යි. යන්නේ ඊළඟට මූලික කොටසේ අවසාන එක 11 වෙනි ගාන. නොනිමි භාණ්ඩ ගලපන්න තියෙන ප්‍රාථමික පිරිවැයටමයි මේ ගානේ වගේමයි. බලන්න ඉක්මනට.
ඉක්මනින් සංඛ්‍යා ටික දාන්න ගන්න අතිරේක තොරතුරු වල තියෙන ඒවත් එක්ක අභ්‍යාස සංඛ්‍යා 11 උඩින් නම ලියන්න. BMI නිෂ්පාදන ව්‍යාපාරය කියලා. BMI නිෂ්පාදන ව්‍යාපාරය. BMI නිෂ්පාදන ව්‍යාපාරය. දෙදස් 21 3:31 අවසන් වර්ෂයට කියලා. බලන්න ඉක්මනින් විනාඩි කිහිපයක් ඇතුළත සංඛ්‍යා ටික දාගන්න අතිරේක තොරතුරු ටික ඉස්සෙල්ලා දාලා
හරි බලමු අපි 11 වෙනි ගානේ උත්තරය. 11 වෙනි ගානේ උත්තරය බලන්න. අවසාන තොග දෙක අමුද්‍රව්‍ය 900යි. නොනිමි තොගය 690යි. ඊළඟට විදුලිය, ජලය, රක්ෂණය තුනම බෙදලා දාන්න ඕනේ. විදුලියයි, ජලයයි, රක්ෂණයයි. කොච්චරක්ද ගන්න කියන්නේ? විදුලියෙන් 80%යි 75යි 90යි. 80%යි 75යි 90යි. බලන්න එහා පැත්තේ විදුලිය කීයක් තියෙනවද කියලා. විදුලිය තියෙන්නේ 275යි 80යි කියන්නේ 220යි. ජලය 200ක් තියෙනවා 75යි කියන්නේ 150යි. රක්ෂණය 300ක් තියෙනවා 90යි කියන්නේ 270යි. ඒ ටික හරි. ඊළඟට නිෂ්පාදනය කළ බෑග් වලට ලාභාන්තිකයක් තියාගන්න මේව කරන්නේ 20%යි. මේ නිෂ්පාදන පිරිවැට යටින් ලියන්න ඕනේ එකතු කළා ලාභාන්තිකය 20%යි. එතකොට උත්තරේ එනවා වෙළඳ අංශයට මාරු කළ අගය. වෙළඳ අංශයට මාරු කළ අගය. ඒක අන්තිමට ගන්නෙ. දැන් අපි එහා පැත්තේ තොරතුරු වලට යනවා. ආරම්භක අමුද්‍රව්‍ය තොගය 810යි. නොනිමි තියෙන්නේ 445යි. අමුද්‍රව්‍ය ගැනුම් 2850ක් තියෙනවා. 2850ක් තියෙනවා. විදුලිය, ජලය අපි ගත්තා. කර්මාන්ත ශාලාවේ බදු කුලිය තියෙනවා 225ක්. බදු කුලිය 225යි. ඒ වගේම තියෙනවා රක්ෂණය අපි දැම්මා. ඍජු වැටුප 1270යි. ඍජු වේතන 1270යි. ඊළඟ කර්මාන්ත ශාලාවේ යන්ත්‍රවලට ඉන්ධන 130ක් යනවා. 130 ඉන්ධන. ඒක යන්ත්‍ර සූත්‍ර වලට අදාළ වියදමක්. කළමනාකරු වේතනය 860යි. කළමනාකරු වේතනය 860ක් තියෙනවා. යන්ත්‍ර ක්ෂය වීම 270ක් තියෙනවා. එච්චරයි තියෙන්නේ. මේකේ ගෙනීමේ කුලියක් නෑ. දැන් මෙතෙන්ට ගන්න 2850යි 3660යි. ඒකෙන් අඩු කරපුවම 2760ක් එනවා. ඍජු වෙනත් නෑ. එතකොට 1270යි. මේකෙන් මේක ගියාම 245ක් ඍණ තියෙනවා. දැන් 70යි 60යි 130යි 130න් 45ක් ගියාම 85යි. 27යි 12යි 39යි 39න් දෙකක් ගියාම 37යි 3785යි. ඒකට මේ ටික එකතු කරනවා 5යි 7යි 7යි 14යි 14යි 5යි 19යි 25යි 32යි 3ක් ඉතුරුයි 6යි 4යි 10යි 19යි 2යි 21යි 2125ක් තියෙනවා. එතකොට 85යි 25යි 110යි 110යි එකක් ඉතුරුයි 38යි 38යි 21යි 59යි 5910ක් එනවා. ඒකට 120ක් කියන්නේ
591 දෙකක්. එතකොට එනවා 1182යි. 1182යි. දැන් ගන්නවා 92යි. 59යි 11යි 70යි. 7092ක් එනවා වෙළඳාංශයට මාරු කළාගේ. වෙළඳාංශයට මාරු කළාගේ. එතකොට ළමයි ඔය නිෂ්පාදන ගිණුම් වල මූලික සංකල්ප ටික එහෙම නැත්නම් මූලික ආකෘතිය සකස් වෙන ආකාරය ඔය අපි කතා කළේ. ළමයි AT level එකේදී නම් ඕගොල්ලන්ට තියෙන්නේ ඔච්චරයි. නමුත් උසස් පෙළේදී ඔయిత වඩා ගොඩාක් ඉස්සරහට තියෙනවා අපිට නිෂ්පාදන ගිණුම් සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න. එතකොට අපි උසස් පෙළේදී මින් ඉදිරියට සාකච්ඡා කරනවා කෙසේද මේ මූලික සංකල්ප යොදාගන්නේ කියන එක පිළිබඳව. එතකොට උසස් පෙළවලදී උසස් පෙළ විභාගයට මේන් එහාට ගොඩාක් කොටස් අපිට සාකච්ඡා කරන්න තියෙනවා නිෂ්පාදන ගිණුම් සම්බන්ධයෙන්. එහෙමනම් අපි ඊළඟ ඔන්ලයින් එකේ නැවත හමු වෙමු. ආයිබෝන්.